අප්පට සිරි තාත්තා දැකපු කල්. ඔය මං කිව්වේ කතා කරන්නවත් දන්නේ නෑ මුන්. මුන්ව දාන්න ඕනේ පුනරුත්ථාපනයට. එහෙම වුණොත් ආයෙත් ඇට්ටෙන් එකක් දෙනවා මං ඔළුව පැලෙන්න. දිය මුට මට. සර් කාලච්චේ ඉවරයි. කාලච්චේ ඉවර පලයන් පන්තියට. පලයන් පන්තියට. මූ තනිකර මැට්ටෙක් ඈ මැටි ගුලියක් මූ. ඔව් සර්, මේ ළමයා මැටි ගුලියක් තමයි. දැක්කද මං කිව්වේ ටීචර්ත් ඔය කියන්නේ. මේ ළමයා විතරක් නෙමෙයි සර්, මේ ඉස්කෝලේ ඉන්න ඔක්කොම ළමයි මැටි ගුලි. ඈ? හැම පාසලකම හැම දරුවෙක්ම මැටි ගුලි තමයි සර්. ඈ? ඔව් සර්, ගුරුවරු සහ දෙමව්පියෝ තමයි මේ මැටි ගුලි වලින් ලස්සන නිර්මාණ කරන්න ඕනේ. ඒත් ඒ මැටි ගුලි එහෙමම තිබුණොත් මැටි වේලෙනවා. මැටි වේලුණායින් පස්සේ ඒ වගේ කිසිම වැඩක් ගන්න බැරුව යනවා. අන්න ඒ වගේ තමයි ළමයිනුත්. පොඩි කාලේදී හරියට හදාගන්න බැරි වුණොත් ලොකු වුණාම හදාගන්න අමාරුයි. ඒ නිසා ළමයි කියන මැටි ගුලි ලස්සනට හදාගන්න එක ගුරුවරු වගේම දෙමව්පියන්ගේත් යුතුකමක් සහ වගකීමක්. ඇත්ත ඇත්ත. සර් මේ මේක කසිප්පු බිල ඉස්කෝලේට ඇවිල්ලා. මට්ටම් නේද සුගත් මහත්තයා ඕකගේ තාත්තටත් හෙටම එන්න කියනවා මාව හම්බෙන්න මේ වගේම ප්‍රශ්න විසඳලා දාන්න. ආයේ හෙට එන්නේ මොකෝ සර්? අද ආපු එකේ අදම විසඳලා දාමු. මේ ඉන්නේ මගේ ලොකු කොල්ලා.